ඇවිලා ඉන්නේ 5 ක්ලාස් වැඩසටහනට. අපි මේක මොකද්ද කරන්නේ? ශිෂ්‍යත්වයට ලේසිය මුතර ලියන්න පුරුදු වෙනවා. එහෙම නේද? එහෙම නේද මකෝ? විභාගෙදී උත්තර ලියන්න ඔක්කොම දේවල් වලට අපේ යාළුව ලැස්ති වෙලා ඉන්නේ. ඒ නිසා 5 ක්ලාස් බලන යාළුවෝ නම් බය වෙන්නේ නැහැ. යාළුවනේ හොඳ කල්පනාවෙන් විභාගෙට උත්තර ලියන්න ඕනේ. දැන් ළඟ ළඟම එනවනේ. ඒ හින්දා ටිකක් වැඩිපුර පාඩම් කරොත් තමයි හොඳ. හරි. එහෙනම් යාළුවෝ ලැස්තිනේ. මගේ මේ සැරේ විභාගෙට ලියන යාළුවෝයි ඊළඟ සැරේ විභාගෙට ලියන යාළුවෝයි ඊට පස්සේ සැරේ විභාගෙට ලියන යාළුවෝයි प्रश्न प्रकाश वाणी අද කියලා තමයි අපිට තෝරගන්න තියෙන්නේ. මම කියන්නම් දැන් පිළිතුරු තුන මොකද්ද කියලා. පළවෙනි පිළිතුර අලවංගුව රෙදි මල්ලට වඩා බරය. දෙවෙනි පිළිතුර රෙදිවර ප්‍රමාණය වැඩි නිසා බර වැඩිය. තුන්වෙනි පිළිතුර ද්‍රව්‍ය දෙකෙහිම බර එක සමානයි. ඔක තමයි අපේ උත්තර තුන. අපි හොයාගන්න ඕනේ හරි උත්තරේ මොකද්ද කියලා. මේකෝ මොකද හරි උත්තරේ කියලා වහිතන්නේ. අලවංගුව රෙදි මල්ලට වඩා බරය. අලවංගු ඔව් විදියට යකඩ වලින් හදන නිසා තමයි රෙදි මල්ලට වැඩිය බර වෙන්න පුළුවන්. හැබැයි මකෝ අපි ප්‍රශ්නේ බලමුකෝ ආයෙත්. මෙන්න මේමයි යාළුවෝ ප්‍රශ්නේ තියෙන්නේ. ප්‍රශ්නේ තියෙන්නේ ඒ වෙලෙන්ද ගෙනියන්නේ අලවංගුවක්. හැබැයි අලවංගුවේ බර අපිට දීලා තියෙනවා ප්‍රශ්නේ. අලවංගුවේ බර කීයයි කියලා දීලා තියෙන්නේ කිලෝග්‍රෑම් 8යි කියලා. එතකොට අපේ රෙදි මල්ලේ බර කීයයි කියලාද දීලා තියෙන්නේ? රෙදි මල්ලේ බර දීලා තියෙන්නේ කිලෝග්‍රෑම් 8යි කියලා. ඒ කියන්නේ අලවංගුවයි රෙදි මල්ලයි එකම බරෙන් තමයි යුක්ත. තේරුණාද මකෝ? තේරුණා. හැබැයි ඉතින් රෙදි වල ප්‍රමාණය වැඩි ඉඳ සමහර විට රෙදි වල බර වැඩි වෙන්නත් බැරිද? එහෙම වෙන්න පුළුවන්. මේක ටිකක් පැටලෙනවා තමයි යාළුවනේ. සාමාන්‍යයෙන් අලවංගුව හදන යකඩ වල ඉන්නේ යකඩ බරයි රෙදි වලට වැඩිය. හැබැයි අපිට අපේ ප්‍රශ්නේ දීලා තියෙනවා කොහොමද? රෙදි මල්ලේ බරයි අලවංගුවේ බරයි සමානයි. ඒ කියන්නේ ඒ වෙලෙන්ද රැගෙන යන බර ප්‍රමාණය කීයද? කිලෝග්‍රෑම් 8යි. B වෙලෙන්ද රැගෙන යන බර ප්‍රමාණය කීයද මකෝ? කිලෝග්‍රෑම් 8යි. ඒ කියන්නේ බර දෙකම සමානයි නේ? හරියටම හරි. බර දෙකම සමානයි. ඒ කියන්නේ අපේ උත්තරේ මොකක්ද යාළුවනේ එහෙනම්? එහෙනම් අපේ උත්තරේ අපිට ගන්න පුළුවන්ද පළවෙනි එක? ඒ කියන්නේ අලවංගුව රෙදි මල්ලට වඩා බරයි කියලා අපිට ගන්න පුළුවන්ද? බෑනේ බෑනේ දෙකම සමානයි නේ. දෙවෙනි උත්තරේ මොකක්ද යක්කේ? දෙවෙනි උත්තරේ රෙදි වල ප්‍රමාණය වැඩි නිසා බර වැඩිය. ඒකත් දෙන්න බෑනේ. දැන් රෙදි මල්ලයි අලවංගුවයි දෙකම එක බරයි කියලා කිව්වනේ. එහෙම උත්තරයක් නැන්ද ඔකේ? තියෙනවනේ. තුන්වෙනි උත්තරේ මොකක්ද යාළුවනේ? ඔගොල්ලෝ දැක්ක නේද? මොකද තුන්වෙනි උත්තරේ? උත්තරේ ද්‍රව්‍ය දෙකෙහිම බර එක සමානයි. එහෙනම් ඒක තමයි අපිට ගන්න පුළුවන් උත්තරේ. එහෙනම් උත්තරේ මොකද්ද? අංක 3. ඒ කියන්නේ B වෙලෙන්ද ගෙනියන බර ප්‍රමාණයයි A වෙලෙන්ද ගෙනියන බර ප්‍රමාණයයි දෙකම සමානයි. තේරුණා නේද? මේ වගේ ප්‍රශ්න ටිකක් පැටලෙනවා නේද මකෝ? අවුනේ යකඩ බරයි කියලා අපිට හිතෙනවා. ඊට පස්සේ රෙදි බර නැහැ කියලා හිතෙනවා. ඊට පස්සේ රෙදි වල ප්‍රමාණය වැඩි ඉඳ තමයි ඊට බර වැඩි වෙලා හිතෙන්න පුළුවන්. ඒ වගේ එක එක දේවල් හිතෙන්න පුළුවන්. ඒ ඉන්න කල්පනාවෙන් උත්තර දෙන්න ඕනේ.
කල්පනාවෙන් උත්තර දුන්නොත් මේ වගේ ප්‍රශ්න ලේසියි යාළුවනි. අද අපි පළවෙනි ප්‍රශ්නේ ටිකක් ලේසි නේද? ඔව් ටිකක් ලේසි කල්පනාවෙන් බැලුවොත් නම් අපි දෙවෙනි ප්‍රශ්නේ දීලා බලමුකෝ එක ලේසි වෙයිද කියලා. යාළුවනි අපි යන්න. දැන් අපේ රටේ භාෂාවල් කීයක් කතා කරනවද? අපේ රටේ මිනිස්සු එක එක භාෂාවල් වලින් කතා කරනවනේ යාළුවනි. ඔයාලා දන්නවද සාමාන්‍යයෙන් අපේ රටේ කීයක් විතර භාෂාවල් කතා කරනවද කියලා? සාමාන්‍යයෙන් ඒ කියන්නේ ගොඩක් කට්ටිය කතා කරන, ඒ කියන්නේ ගොඩක් ප්‍රසිද්ධ භාෂාවල් කීයක් තියෙනවද? හා සිංහල තියෙනවා, දෙමළ තියෙනවා, එතකොට තව තියෙනවා ඉංග්‍රීසියෙත් කතා කරනවනේ අපේ රටේ සමහර කට්ටියනේ. එහෙම කතා කරනවනේ යාළුවනි. හැබැයි විශේෂත්වයක් තියෙනවා. ඒ මොකද්ද? ඒ මේමයි. දැන් සමහර අය, ඒ කියන්නේ දීවරයෝ ඉන්නේ ඉවරයෝ ඒගොල්ලෝගේ කර්මාන්ත කරනකොට ඒගොල්ලෝ කතා කරන්නේ එක භාෂාවකින්. ඒ භාෂාව ඒ කර්මාන්තයට විශේෂිත වෙච්ච එක. එතකොට ගොයම් කපන අය ගොයම් වැඩ කරනකොට ඒගොල්ලෝ වෙනම භාෂාවක් කතා කරනවා. ඒ කියන්නේ ඒ වචන භාවිත කරන්නේ ගොයම් කර්මාන්තයේ විතරයි. ඒ කියන්නේ කෘෂි කර්මාන්තයේ. එතකොට තව කට්ටිය ඉන්නවා පතල්. පතල් කර්මාන්තයේදී ඒ කතා කරන භාෂාවල් වෙන තැන්වල කතා කරන්නේ ඒ වචන භාවිත කරන්නේ පතල් කර්මාන්තයේ විතර. ඒ වගේ එක එක භාෂාවල් තියෙනවා අපේ රටේ එක එක වෙලාවල් වලදී විතරක් පාවිච්චි කරන වචන භාෂාවල්. මට තේරුණාද? ආවෝ ඉතින් මේකයි ඊළඟ ප්‍රශ්නේ. ඒ වගේ භාෂාවල් ගැන තියෙන ප්‍රශ්නයක් තමයි. මගේ යාළුවෝ දන්නවනම් ඔන්න දන්න අය මම ප්‍රශ්නේ කියලා ඉවර වෙච්ච ගමන් මට උත්තරේ කියන්න ඕනේ. හයියෙන්. හරිද? ඔයා දන්නවනම් ඔයා මට උත්තරේ කියන්න ඕනේ හයියෙන් කෑගහලා. उत्तरे प्रश्न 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 වචන අයත් වෙන කර්මාන්තයේ කුමක්ද? උත්තර තුනක් දීලා තියෙනවා යාළුවනේ ඔන්න අපිට. පළවෙනි උත්තරේ තමයි දීවර කර්මාන්තය. දෙවෙනි උත්තරේ කුෂි කර්මාන්තය. එතකොට තුන්වෙනි උත්තරේ තමයි බඩු කර්මාන්තය. කොළය, අලු මුසාව, අම්බරුව. ඔය වචන තුන යාළුවනේ මොන භාෂාවේද තියෙන්නේ? කියන්නේ මොන කර්මාන්තයද යොදාගන්නේ? දීවර කර්මාන්තයේද? එහෙම නැත්නම් කුෂි කර්මාන්තයේද? එහෙමත් නැත්නම් බඩු කර්මාන්තයේද? කියන්නකෝ බලන්න. දන්නේ. ඒකද ඔයාගේ උත්තරේ? ආ. බලන්නකෝ යාළුවනේ මම කිව්වේ දන්නේ නැත්නම් කටවහගෙන ඉන්න දන්න අය විතරක් හයියෙන් කෑගහලා කියන්න කියලානේ. මෙයාට ඒක තේරිලත් නෑ. ඉතින් කොහෙද ප්‍රශ්න තේරෙන්නේ නේද යාළුවනේ? ආ මම බොරුවනේ කිව්වේ මං නිකන් වීලුවක් කරේ යාළුවට කම්මැලි ඉඳ. ආ එහෙමද? ඒ කියන්නේ මෙයා උත්තරේ දන්නවද කොහෙද? දන්නවද දැන් උත්තරේ? ආ මං දන්නවා. ආ කියන්නකෝ බලන්න. යාලුවෝ හිතුවා හරිනේ කියන්නේ උත්තරේ ඔයගොල්ලෝ හරියට කිව්වද බලමුකෝ අපි තව ටිකක්. එතකොට කොලේ කියලා කියන්නේ ඔයා කිව්ව විදියට කමතේ කවාකාර ගොයම් ගොඩ. එතකොට අලු මුසාව කියන්නේ මොකද්ද කියලා දන්නවද මේකෝ? නෑනේ නෑනේ මන් දන්නේ නෑ. මොකද මට ඊට පස්සේ නීච කොලේ ගැන කිව්වට පස්සේ මට එම්ම නිින්ද ගියා. ඉතින් මන් දන්නේ නෑ. කියනකො අලු මුසාව කියන්නේ මොකද්ද කියලා ඇත්තේ? අලු මුසාව කියන්නේ යාලුවනේ කෘෂි කර්මාන්තයේදී යොදා ගන්න වචනයක්. ඒ වචනේ යොදාගන්නේ අලුමුසාව කියන්නේ උදේ ආහාරය. උදේ ආහාරයට අපි කෘෂිකර්මාන්තයේදී කියන්නේ මොකද්ද? අලුමුසාව කියලා. මොකද්ද? අලුමුසාව. හරි. එතකොට ඇඹුල කියන්නේ මොකටද? ඇඹුල කියන්නේ නන්දවල්ලාරේට කමතට ගේන්නේ අර ගොවිරාළ වැඩ කරනකොට ගොවි හාමිනේ ගේන්නේ හොඳට රසට උයාගෙන එහෙම. ඒකට තමයි ඇඹුල කියලා කියන්නේ. හරි. හරි නකෝ. ඔයාට පුළුවන් නේද කෘෂිකර්මාන්තයේදී භාවිතා වෙන වචන? මම අතරේ දැන් හිතතර බාරක් කරනවානේ.
බලන්න අම්බරුව කියන්නේ කාටද කියලා. අම්බරුව කියන්නේ මීහරක. හරි නේද? හරි. අම්බරුව කියන්නේ මීහරක. එතකොට බැත කියන්නේ මොකද යාළුවනේ? හරියටම හරි. යාළුවෝ හරියටම කිව්වා. බැත කියන්නේ මොකද මකෝ? බැත කියන්නේ වී වලට. එතකොට ඔයා දන්නවද කි ලියන්නාව කියන්නේ මොකද කියලා? ලියන්නාව ලියන්නාව. ලියන්නාව ලියන්නාව කියන්නේ දැකැත්තට. මං හරිද මකෝ? හරියටම හරි. එකක් අමගෙන් එකක් අහන්න. හරි මං අහන්න. කෘෂිකර්මාන්තයේදී ඒ කියන්නේ කමත් භාෂාවේදී යතුර කියන්නේ මොකටද? हरियटमे භාෂාවේ වචන ගොඩක් අද කතා කරා. මගේ යාළුවෝ ටික අරෝබුල තියාගෙන ඉන්නේ එක එක භාෂාවල් ගැන ලියන පොත. අන්නේ පොත අරගෙන කමත් භාෂාවේ ඕගොල්ලෝගේ පොතේ නැති පද ලියා ගන්න ඕනේ. හරිද? ලියා ගත්තද? මම තව එකපාරක් කියන්න. ඔන්න බලා ගන්න. ඕගොල්ලන්ට තීරෙත් වෙනයි මේ වචන තේරුමත් එක්කම. බලා ගන්නකෝ. කොළය කියලා කියන්නේ කමතේ කවාකාර ගොයම් ගොඩ. එතකොට අම්බරුවා කියලා කියන්නේ මීහරක. එතකොට බැත කියලා කමත් භාෂාවේදී පාවිච්චි කරන්නේ වී වලට. එතකොට ලියන්නාව කියන්නේ දැකැත්තට. යතුර කියලා කියන්නේ යාළුවනේ කුල්ලට. කොටන්නාව කියලා කමත් භාෂාවේදී භාවිතා කරන්නේ උදැල්ලට. එතකොට ඇඹුල කියලා කියන්නේ මොකටද? හරියටම හරි. කමතට ගෙන යන දිවා ආහාරය. එතකොට අලුමුසාව කියන්නේ උදේ ආහාරය. මගේ යාළුවන්ට පුළුවන්නේ දැන් මේ ටික ලියා ගන්න. හරි. ඔන්න දැන් අපි දන්නා උත්තරේ. ඔය වචන භාවිතා වෙන්නේ මොන කර්මාන්තෙදද? කුෂි කර්මාන්තය කියන්නේ දෙවෙනි එක තමයි උත්තරේ. හරි. ඒ ප්‍රශ්නේ ඉවරයි. දැන් අපි යන්න හදන්නේ ඊළඟ ප්‍රශ්නෙට. හයි අක්කේ. දැන් ඊළඟ ප්‍රශ්නේ ග්‍රෑම් කිලෝග්‍රෑම් අඩු කිරීම ප්‍රශ්නයක්. ලේසි කිව්වට ලේසිම නෑ. මොකද ඒක හිස් තැන් පුරවන්න තමයි තියෙන්නේ. ආ අපි ওই වගේ බ්‍රෙඩ් කලින් ගල්ලා දේලා නෑ. මන් දන්නා. ඔක ගන්නකොට අපි කරමු. හරි. ඔන්න අපි කරන්නයි යන්නේ යාළුවනේ ප්‍රශ්නේ. බලා ගන්න. ඔන්න ඔයගොල්ලන්ට දැන් පේනවා තිරයේ ඒ ප්‍රශ්නේ. පේනව නේද? හිස් තැන් තියෙනවා යාළුවනේ අපි දෙකක් පුරවන්න. කිලෝග්‍රෑම් ග්‍රෑම් ප්‍රශ්නයක් තමයි අපිට ලැබිලා තියෙන්නේ. ඒක අඩු කිරීම තමයි අපිට කරන්න තියෙන්නේ. उत्तर तुनक दीला तीर मगे आलोंड पेन वैति पलवेनी उत्तरे किलोग्राम 69 ग्राम 700 देवेनी उत्तरे किलोग्राम 59 ग्राम 850 तूवेनी उत्तरे किलोग्राम 59 ग्राम 950 मेवागे प्रश्नेकट उत्तर लियनु कोटा मेन्न मेवा यालोने करन्ने दन्ने आलो मगेत एक्क हदन्नोने मैको ओयात मगेत एक्क हदन्नोने बेरी आलो हुंदट बलागेने इंदला ඊළඟ ප්‍රශ්නේ හොඳට කරන්න ඕනේ. තේරුණා නේද? හරි. ඔන්න බලාගමු මේ වගේ ප්‍රශ්නයකට උත්තර ලියන්නේ කොහොමද කියලා. දැන් මගේ යාළුවෝ ප්‍රශ්නේ දිහා බලා ගන්නකෝ. හරි. දැන් මුලින්ම අපි අඩු කරනකොට පටන් ගන්නෙ මොන පැත්තෙන්ද? මොන පැත්තෙන්ද? දකුණු අත පැත්තෙන්. එහෙම නේද? හරි. ග්‍රෑම් තමයි මුලින්ම අපි සුළු කරන්න ඕනේ. දැන් මකෝ ඔයා මට කියන්න 650න් කිසියම් ගාණක් අඩු කරාම කිලෝග්‍රෑම් පැත්තේ තියෙනවා නේද කිලෝග්‍රෑම් 72. මේ 72කින් අපි 1 කිලෝග්‍රෑම් එකක් ග්‍රෑම් පැත්තට ඉල්ල ගන්න. එතකොට
කිලෝග්‍රෑම් එකක් ග්‍රෑම් පැත්තට එනකොට මොකද වෙන්නේ? ග්‍රෑම් 1000ක් වෙනවා. ඒ කියන්නේ කිලෝග්‍රෑම් එකක් කියන්නේ ග්‍රෑම් 1000ක්නේ. එතකොට කිලෝග්‍රෑම් පැත්තෙන් එකක් ඉල්ලගෙන ග්‍රෑම් පැත්තට එනකොට ග්‍රෑම් 1000ක් වෙනවා. එතකොට මේ ග්‍රෑම් 1000යි මෙතන තිබ්බ ග්‍රෑම් 650යි ඔක්කොම එකතු කරාම කීයද උත්තරේ එන්නේ? ග්‍රෑම් 1650යි. එතකොට දැන් ඔය ග්‍රෑම් 1650න් යම් කිසි ගාණක් අඩු කරාම අපිට එනවා ග්‍රෑම් 700යි කියලා උත්තරේ. දැන් අපි හොයාගන්න ඕනේ මොකද්ද? අපි හොයාගන්න ඕනේ අඩු කරන්න යම් කිසි ගාණ මොකද්ද කියලා. හරියටම හරි. එතකොට 1650න් කිසියම් ගාණක් අඩු කරාම 700 එනවා නම් යාළුවනේ අපිට පුළුවන් 1650න් 700 අඩු කරොත් අර අපි දන්නේ නැති ගාණ හොයාගන්න. මගේ යාළුවන්ට මතකයි නේද? හරි. 1650න් 700 අඩු කරාම අපිට ඔය හිස්සැනට එන ග්‍රෑම් ගාණ හොයාගන්න පුළුවන්. එහෙනම් 1650න් අඩු කරන්න කොහොමද 700ක්? හරි මං අඩු කරන්නම්. 1650න් 700ක් අඩු කරාම බින්දුවෙන් බින්දුවක් අඩු කරාම බින්දුවයි, 5න් බින්දුවක් අඩු කරාම 5යි, 6න් 7ක් අඩු කරන්න බෑ, 10න් 7ක් අඩු කරාම 9යි. ඒ කියන්නේ උත්තරේ 950යි. ග්‍රෑම් 950යි. දැන් අපිට උත්තර තුනක් දීලා තියෙනවා. හැබැයි අපිට තව ඉස්සනක් තියෙනවනේ යාළුවනේ පුරවන්න. අපි ඒකත් පුරවලා බලමුද? හරි. ඔන්න දැන් 72න් කිලෝග්‍රෑම් 72න් කිලෝග්‍රෑම් 12ක් අඩු කරාම මෙන්න මේ උත්තරේ ලැබෙනවා කියලා තමයි තියෙන්නේ. හැබැයි ඔතනදී අපිට එකක් මතක තියාගන්න ඕනේ. මොකද්ද? අපි කලින් ග්‍රෑම් ගොඩට කිලෝග්‍රෑම් එකක් දුන්නනේ. එතකොට ඇත්තට මෙතන තියෙන්නේ කීයද? 72 නෙමෙයි. එකක් දුන්න නිසා 71යි තියෙන්නේ. එකෙන් 12ක් අඩු කරාම උත්තරේ එන්නේ කීයද? මගේ යාළුවෝ කියන්න බලන්න. මේක ඔයා කියන්න. 71න් 12ක් අඩු කරාම උත්තරේ කීයද කියලා. 71න් 12ක් අඩු කරාම කිලෝග්‍රෑම් 59යි. ෂා, අපේ වැකොඩ දැන් හොඳට පුළුවන් නේද යාළුවෝ? හරි. එහෙනම් කිලෝග්‍රෑම් 59යි ග්‍රෑම් 950යි තමයි අපේ උත්තරේ. ඒ කියන්නේ උත්තරේ අංක 3. තියෙන්නේ බොහොම අපූර්ව ප්‍රශ්නයක්. අපූර්ව ප්‍රශ්නයක් කිව්වේ? අපූර්ව ප්‍රශ්නයක් කිව්වේ මේකයි. ඔන්න යාළුවෝ අහගන්නකෝ ඊළඟ ප්‍රශ්නේ. ඔන්න කිව්වට පස්සේ කියන්න මේක අපූර්වද නැද්ද කියලා. මෙන්න මේකයි යාළුවනේ ප්‍රශ්නේ. ගිලි මලෙත් ඇත දත සුද්දෝ. මේ කියවෙන්නේ පළවෙනි උත්තරේ ගිලි මලේ බුලත් තිබෙන බවේ. දෙවෙනි උත්තරේ ඇතෙක් දියේ ගිලි මල බව. තුන්වෙනි උත්තරේ ගිලි මලේ බුලත් තිබුණත් දත් සුදු අය සිටින බවේ. ඔයා මොකද හිතන්නේ? මොකද උත්තරේ? ගිලි මලේ ඇත දත සුද්දෝ. ඇත්තේ කතාවක් තිබ්බනේ. මේ මොකද ඇත්තගේ කතාව? ඇත්තගේ උත්තරේ මොකද ඔක්කේ? දෙවෙනි උත්තරේ. ඒ කියන්නේ ඇතෙක් දියේ ගිලි මල බවේ. හැබැයි යාළුවනේ මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න කලින් මම ඔබට පොඩි උදව්වක් කරන්නම්. මෙන්න මෙහෙම. දැන් ගිලි මල කියලා කියන්නේ එක ගමක්. ඒ ගම ඒ ගමේ තියෙන විශේෂත්වය තමයි ඒ ගමේ ගොඩක් අය බුලත් කෙනා. ඒ කියන්නේ ඒ ගමේ ගොඩක් බුලත් තියෙනවා. හරිද? දැන් කියන්න බලන්න එක උත්තරයක් අපිට අයින් කරගන්න පුළුවන්. මොකක්ද ඒ උත්තරේ? හරියටම හරි. මේකෝ ඔයාලට තේරුණාද? ආව් ආව් අපිට දෙවෙනි උත්තරේ අයින් කරගන්න පුළුවන්. මොකද ඒකේ ඇත්තටම කතාවක් නැහෙනි. ගිලි මලේ කියන්නේ ගමක්. එහෙමනේ? හරි. ගිලි මල කියන්නේ ගමක්. එතකොට දැන් අපිට තියෙන්නේ පළවෙනි උත්තරේද තුන්වෙනි උත්තරේද කියලා බලන්න විතරයි යාළුවනේ. පළවෙනි උත්තරෙන් කියන්නේ ගිලි මලේ බුලත් තිබෙන බවේ. තුන්වෙනි උත්තරෙන් කියන්නේ ගිලි මලේ බුලත් තිබුණත් දත් සුදු අය සිටින බවේ. හරිද? දැන් දත සුද්දෝ කියලා කියන්නේ මැකෝ බුලත් නොකන අයට. ඇයි බුලත් නොකන අයට දත සුද්දෝ කියන්නේ? යාලුවනේ මොකද බුලත් කෑවම බුලත් කහට කොහෙද බැඳෙන්නේ? දත්වල බැඳිලා දත් ටික කහ පාට වෙනවනේ. එහෙම නේද? දිව රතු පාට වෙනවා නේද බුලත් කෑවම? හරියටම හරි. ඒ හින්දා බුලත් කන්නේ තියාගේ දත් ටික සුදුයි. මොකද ඒගොල්ලෝ බුලත් කන්නේ නැහනේ. බුලත් කන්නේ තියෙන කහට බැඳෙන්නේ නෑ දත්වල.
එහින්දා හැබැයි දැන් ඔගලට තේරෙනවද දති සුද්ධ කියලා කියන්නේ බුලත් කන්නේ නැති අය. දැන් මේකෙන් කියන්නේ මොකද්ද කියන්නේ? නිර්මල කියන්නේ බුලත් තියෙන බුලත් කන අය ගොඩක් ඉන්න ගමක්නේ. හැබැයි නිර්මලේ තින්නවා බුලත් කන්නේ නැති අය. ඒක තමයි එතන මේ දඩටික සුදු. තේරුණා නේද මගේ යාළුවට? ඔය කොහොමද තේරුණා නේද? කියලා තමයි කිලිමලෙතට දත සුද්ධෝ කියන කියමනේ කියන්නේ